Welcome to my YouTube channel. මගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා English from Europe. ඉතින් අදත් මේ වීඩියෝ එක නෝර්වේ ඉඳන් තමයි රෙකෝඩ් කරන්නේ. ඉතින් මම සමීර සඳරුව මගේ පශ්චාත් උපාධිය කරන ගමන් ඉන්නේ නෝර්වේ වල. ඉතින් මම ලංකාවේ ළමයිට මගේ free YouTube channel එකක් කරනවා. ඉතින් මගේ paid classes තියෙනවා. ඔයගොල්ලන්ට මේ free හෝ paid කියන කැමති එකට join වෙන්න පුළුවන්. ඒ සඳහා මගේ Telegram group එකට add වෙන්න කියලා මතක් කරනවා. ඉතින් අද ඔයගොල්ලන්ට එක්ක මම සාකච්ඡා කරන ඉතාම වැදගත් කොටසක්. ඉතින් ඔයගොල්ලෝ English from Europe කියන YouTube channel මේ වීඩියෝ එක අද බලන කෙනෙක් නම් ඔගොල්ලෝ මගේ English from Europe කියන YouTube channel එක log වෙලා ඒකේ playlist කියන කොටස click කරන්න. playlist එක කොටසේ තියෙනවා playlist කිහිපයක්. මේකේ ප්‍රධානම playlist එක තමයි English grammar. ඒතර මේ දාලා තියෙන පිළිවෙලට නෙවෙයි තියෙන YouTube එකේ playlist ටික. ඒකේ නමුත් ඔගොල්ලෝ කියවලා හොයාගන්න English grammar කියන එක. ඒක click කරන්න. click කරලා ගමන් වීඩියෝ පිළිවෙලට වැටෙනවා. නේ එතකොට මේ වීඩියෝ අංක introduction වීඩියෝ එකෙන් දාලා තියෙන වීඩියෝ පිළිවෙලින් නැවතත් කියනවා පිළිවෙලින් English grammar යටතේ දාලා තියෙන වීඩියෝ පිළිවෙලින් නෝට් එකක් ලියන ගමන් අනිවාර්යෙන් YouTube එකේ බල නෝට් එකක් ලියන ගමන් ලියාගන්න. ඒ ටික බලලා අඩුම ඒ ටික බලලා තමයි ඊටු වීඩියෝ බලන්න ඕන. ඊට පස්සේ මම කියනවා අද අපි සාකච්ඡා කරන ස්පෝකන් පැට් එකක් ළමයි. අපි ගිය සතියේ සාකච්ඡා කරා this is. පැහැදිලිද? එතකොට මම කිව්වා this is භාවිත කරන්නේ ළඟ තියෙන එක දෙයක් ගැන අදහස් ප්‍රකාශ කරන්නේ. This is a pen, this is a bottle නේ. දැන් මේ බලන්න මගේ වතුර බෝතලේ. This is a bottle of water මේක වතුර බෝතලයක් නේ. This is a pen මගේ smart board එකේ pen එක නේ. This is a smart board මේක smart board එක. ඒ වගේ ළඟ තියෙන එක දෙයක් ප්‍රකාශ කරන තමයි this is දාන්නේ. එහෙනම් අපි this is කියන එකේ බහුවචන අර්ථය තමයි these are. මතක තියාගන්න this is එක අපි භාවිත කරන්නේ ඒක වචන නාම පදයක් හෝ නාම විශේෂණයක්. හැබැයි මෙතනදී භාවිත කරන these are. this is කියන එකේ බහුවචන අවස්ථාව මොකද්ද? these are. උතන these are එක භාවිත කරනවා plural nouns බහුවචන නාම පදයක්. මොනවද බහුවචන නාම පද? මොනවද? dog dogs බල්ලා බල්ලෝ නේ. pen pens ඒ වගේ බහුවචන එකක් තමයි භාවිත කරන්නේ. එතන මේකේ තේරුම තමයි මේවා මේ එහෙම නැත්නම් මේවා කියන තේරුම. මේ these are temples මේවා පන්සල්. these are good questions to learn මේවා හොඳ ප්‍රශ්න ඉගෙන ගන්න. to learn මම ක්‍රියාපදයකුත් දාලා තියෙනවා. these are good questions to learn. to කියන ක්‍රියාපදයෙන් මේවා ඉගෙන ගන්න හොඳ ප්‍රශ්න. these are good news to hear මේවා අහන්න හොඳ news. to hear these are good news කියන මේවා හොඳ news. to කියන ක්‍රියාපදය දාලා to hear. ඔයගොල්ලන්ට කැමති විදිහට වාක්‍ය ලියන්න පුළුවන්. these are bombs මේවා බෝම්බ. these are new cars මේවා අලුත් කාර්. these are old computers මේවා පරණ කොම්පියුටර්. මේ බලන්න මේ හැම එකේම computers, cars, bombs, මේ good news ඒත් එක්කම මේ questions, temples හැම එකම බහුවචනයි. මේ බලන්න these are foolish people මේ මෝඩ මිනිස්සු. මෝඩ මිනිස්සු කියන්නේ මේ මෝඩ මිනිස්සු. these are fresh apples මේවා නැවුම් apples. these are dogs මේ බල්ලෝ. these are vans and cars මේ වෑනුයි කාරුයි. මම හරි සරලයි. මේ these are chairs these are දාන්නේ ළඟ තියෙන ගොඩක් දේවල් නේ. these are pens මගේ පෑන් අතේ පෑන් දෙකට වැඩි තියෙනවා නම් එකට වැඩි තියෙන these are pens මේවා පෑන් නේ. these are temples these are desks these are chairs these are banks. අපි සරල වෙදිනදා ජීවිතයේදී ඕගොල්ලෝ මේවා භාවිත කරලා වාක්‍ය ගොඩ ගන්න ඕන මේ ක්‍රමයට අනුව. එහෙනම් ළමයි අපි බලමු දැන් මේ ඊට පස්සේ අපි බලමු මම කිව්වා මේ these are house කියන එක ආකාර 6කින් ලියන්න පුළුවන්. මොනවද ලියන්න පුළුවන් ආකාර 6? affirmative form ඇතනාර්ථය, negative form නැතනාර්ථය 3, interrogative form නැත්නම් question form 4, negative question නැත්නම් negative interrogative. අපි පස්වෙනි අවස්ථාවට කියනවා question tag 1, හයවෙනි අවස්ථාව question tag 2. අපි මේ ආකාර 6 අපි සරලව ඉගෙනනවා මගේ English grammar පාඩම් වල මුල ඉඳන් බලන්න. නැවතවත් කියනවා English grammar පාඩම් වල මුල ඉඳන් ඉගෙනනවා මුල ඉඳන් බලන්න. සරලව සාකච්ඡා කරලා තියෙන නිසා මම දැන් මේවා ඔයගොල්ලොත් එක ලියාගෙන යනවා. ඔයගොල්ලෝ ඒවා බලලා ඉගෙන ගන්න. මට එක නැවත රිපීට් කරන්න බෑ. බලන්න these are new houses මේවා අලුත් ගෙවල්. නැතන අර්ථයේදී මේ තියෙන උපකාර ක්‍රියාපද not එකතු කරනවා. නැත්නම් these aren't එහෙම නැත්නම් these are not these aren't new houses මේවා අලුත් ගෙවල් නෙවෙයි. මේ houses බහුවචනයි. ඊට පස්සේ ප්‍රශ්නාර්ථයේදී මේ ඇතනාර්ථයේ ආ කියන කොටස ගන්න මුලට
එතකොට capital එනවා. Are these new houses? මේවා අලුත් ගෙවල්ද? එතකොට negative interrogative අවස්ථාවේදී මෙන්න මේ නැතනාර්ථයේ කෙටි වෙන පදේ නේ නැතනාර්ථයේ කෙටි වෙන පදේ ගන්න ඕනේ ඒක ලේසි. Aren't these මොකද්ද? Aren't these new houses? Aren't these houses කියලා මේවා අලුත් ගෙවල්ද? ඕනනම් අපිට ලියන්න පුළුවන් are these not new houses කියලා ලියන්න පුළුවන්. දෙකම හරි. වඩාත් ලේසි මේකම. ඊට පස්සේ මේ question tag 1 these are new houses aren't they? පළවෙනි වාක්‍යය ඇතනාර්ථයෙන් ක්‍රම එකක් දානවා. ඊට පස්සේ මෙන්න මෙතන තියෙන පදයට මේ උපකාර ක්‍රියාපදේ not එකතු කරලා කෙටි කරලා ඒක ගණන්ලා මෙතනින් දාලා මේ these කියලා කියන ළමයි දෙන්නේ. ඒක දේ වඩපත් වෙනවා. These are new houses aren't they? දැන් මේවා ලියන විදිහ තේරෙන්නේ නැත්නම් ඉංග්‍රීසි ග්‍රාමර් වීඩියෝ මුලින්ම බලන්න කියන තමයි මම ඔයගලන්ට කියන්නේ. එහෙනම් බැරි ළමයෙක් ඉන්නවනම් ඊට පස්සේ question tag 2 these aren't නැත්නම් these are not new houses are they? මේක දෙනවා question tag 2 කියලා. නේ මේවා අලුත් ගෙවල් නෙවෙයි නේද? එතකොට question tag 2 එකේදී පළවෙනි වාක්‍යය නැතනාර්ථයෙන් ලියනවා. මේක ලියන ප්‍රශ්නක ආකාරයෙන්. These are new houses මේවා අලුත් ගෙවල්. These aren't new houses මේවා අලුත් ගෙවල් නෙවෙයි. Are these new houses මේවා අලුත් ගෙවල්ද? Aren't these new houses මේවා අලුත් ගෙවල් නෙවෙයිද? These are new houses aren't they මේවා අලුත් ගෙවල් නේද? These aren't new houses are they මේවා අලුත් ගෙවල් නෙවෙයි නේද? එහෙනම් අපි දැන් සාකච්ඡා කරලා තවත් ස්පෝකන් පැටර්න් එකක් ඉතින් අපි ඊළඟ වීඩියෝ එකේ අලුත් ස්පෝකන් පැටර්න් එකක් සාකච්ඡා කරනවා. මතක ඇතුව කියන මගේ ඉංග්‍රීසි ග්‍රැමර් කියන ප්ලේලිස්ට් එකේ දාලා තියෙන වීඩියෝ මුලින්ම බලන්න. මගේ channel එක subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. අලුතෙන් වීඩියෝ එකක් දාපු ගමන් ඔයගොල්ලොත් එක notification එක ලබා ගන්න. Thank you very much.